මේ සීලයට කරන්න බැරි දෙයක් නෑ. ඔබ අද අවබෝධයෙන් තෙරුවන් සරණ ගිහිල්ලා ප්‍රාර්ථනාවක් කළොත් සිතට ගත්තොත් දිවි හිමියෙන් මං පන්සිල් කඩන්නේ නෑ. ඔබට පුළුවන්ද? පුළුවන් නම් සමාදන් වෙන්න. ඔබ අතින් සිද්ධ වෙච්ච පව් බොහොමයි. මම අතින් සිද්ධ වෙච්ච පවුත් බොහොමයි. පින්වතුනි, හරියටම තෙරුවන් සරණ ගිහිල්ලා පන්සිල් කඩන්නේ නෑ කියලා පොරොන්දු වුණොත්, ප්‍රාණ පරිත්‍යාගයෙන් පන්සිල් රකින්න පොරොන්දු වුණොත්, මෙතෙක් කරපු සියලුම පව්, මෙතෙක් කරපු සියලුම පව් පුච්චලා අහෝසි කරලා දානවා. ඒකයි සීලයේ බලය. ඒක තථාගත දේශනාවේ එහෙම්මම සඳහන් කරනවා අට කතාවල් වල. හොල්ලන්න බැරි අකුසල් පහයි තියෙන්නේ, ඒ ආනන්තරීය පාප කර්ම විතරයි. කළොත් උරුම අවීචියම තමයි. අනන්තරීය පාප කර්ම අපේ අය දන්නවනේ. අවීචියම තමයි උරුම කළොත්. ඒකෙන් මග අරින්න බෑ. නමුත් සීලය කොයිතරම් ශක්තිමත්ද? ආනන්තරීය පාප කර්මය කරලා ඒ කර්මයත් හොලවලා අවීචියට යන්නේ නැතුව බේරිච්ච කෙනෙකුත් මේ ශාසනයේ ඉන්නවා කියලා කිව්වොත් පින්වතුනි, කවුද ඒ? අජාසත්ත මහරජුරු. තාත්තා මැරුවා කල්‍යාණ මිත්‍රත්වයේ හම්බෙච්ච නැති හින්දා. ඒක ආනන්තරීය පාප කර්මයක් පස්සේ තේරුම් ගත්තා. නමුත් තථාගතයන් වහන්සේ ළඟට ගිහිල්ලා බුදුන් සරණ ගියා. බුදුන් සරණ ගිහිල්ලා දිවි හිමියෙන් ප්‍රාණ පරිත්‍යාගයෙන් සිල් ආරක්ෂා කරන්න තීරණය කළා. මේ ශාසනයේ අදත් බණ කියන්න මේ මහ පින්කම් කරන්න උන්වහන්සේගෙන් ලැබුණ ශක්තිය අසීමාන්තිකයි. මේ මහරජුරුවන්ගෙන් පළවෙනි ධර්ම සංගායනාව සිද්ධ කරන්න ජීවිතය පරදුවට තියලයි මහා කාශ්‍යප මහ රහතන් වහන්සේට ශක්තිය දුන්නේ. මේ සංගායනාව කරන වෙලාවේ සක් දෙවි මහරජතුමා මනුලොවට ඇවිල්ලා මහා කාශ්‍යප මහ රහතන් වහන්සේට වැඳලා ප්‍රකාශ කරනවා, ස්වාමීනි, මේ තරම් පින් කරන මිනිහෙක් මගේ ජීවිතේ මං දැකලා නැති තරම් කියලා. කවුද මේ පින් කරන මිනිහා? අජාසත් රජුරු. කොච්චර පින් කළත් නිරයෙන් නම් නවතින්න බෑ මේ මහා කුසලය. හැබැයි අවීචියෙන් නිදහස් වුණා. දැනටත් අජාසත් රජුරුව ඉන්නේ අපායේ. ඒ ඉන්නේ ලෝකුඹු මහනිරේ. අවීචියේ උපදින්නේ ආනන්තරීය පාප කර්මයක් කළොත් අසංඛ්‍ය 86,40,000ක් ආයුෂ. නමුත් ලෝකුඹු නිරය අවුරුදු 60,000යි ආයුෂ. උණු වෙච්ච යකඩ තියෙන්නේ. මේ වෙනකොටත් මහ රජතුමා පෙන දදා පැහෙනවා මේ අපායේ. පතුල හොයන්න යනවා කකුල් දෙක උඩට, ඔළුව යටට පැහි පැහි. අවුරුදු 30,000ක් යනවා පතුල හොයාගන්න. තාමත් බුදු පියාණන් වහන්සේ පිරිනිවන් පාලා අවුරුදු 2559 නම් අජාසත් මහ රජුරුවන්ට ලෝකුඹු නිරේ පතුල හොයන්න තවත් අවුරුදු 27,000 ගාණක් එහෙම්මම ඉතුරුයි. පතුලට ගිහිල්ලා හිස පතුලේ වැදුනහම හිස අනිත් පැත්තට හැරිලා කකුල් පහළට හැරිලා ගොඩට එන්න අවුරුදු 30,000යි. යටට යන්න 30,000යි, උඩට එන්න 30,000යි. අසංඛ්‍ය 86,40,000ක දුක අවුරුදු 60,000න් කෙරවල කරනවා කියලා කියන්නේ දූවිලි අංශුවකටත් වඩා බොහොම ටිකයි. එහෙම ගොඩ ඇවිල්ලා මෛත්‍රී බුදු පියාණන් වහන්සේ පහළ වෙන්න කලින් උන්වහන්සේ පසේ බුදු වෙලා පිරිනිවන් පානවා. සීලයකට පුළුවන් මේ මහා කර්මය නමුත් හොලවන්න. තථාගත සම්මා සම්බුද්ධ ශාසනයේ සීලය අත්‍යවශ්‍යමයි ප්‍රඥාව දියුණු කරන්න..